අයිබෝන් කියලා පිළිගන්නවා Emoney concept YouTube channel එකට channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම ස්තුතියි. ඔයා channel එකට අලුත් නම් channel එක subscribe කරලා bell icon එක click කරලා අනිත් යාළුවන්ටත් දැනගන්න share කරන්න. thumbnail එකේ දැක්ක විදිහට ඔයාලා ගාව තියෙන ඕනම skill එකක් අපිට request කරලා අපිට job එකක් ගන්න පුළුවන් website එක ගැන review එකක් කරන්න තමයි අද ආවේ. වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න වීඩියෝ skip කරන්න නැතුව බලන්න. ඉතින් කාට හරි මාව contact කරගන්න අවශ්‍යයි නම් මගේ email එක තියෙනවා සහ Telegram group එක තියෙනවා join වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම daily community post එකක් දානවා. ඒකටත් vote කරලා ඊට පස්සේ ඒකේ pin කරලා තියෙන answer එකත් බලලා ඔයාලගේ දැනුම වැඩි කරගන්න පුළුවන්. ඊළඟට playlist එකක් ආපුවම අපි මේ දක්වා channel එකේ අවුරුදු 3ක් ඉඳන් channel එකේ කරලා තියෙන දේවල් category කරලා දාලා තියෙනවා. right අපි යමු බලමු අද මොකක්ද කියලා මේ වෙබ්සයිට් එක. හරි ඔයාලා කෙලින්ම Google එකට එන මම මේ Firefox browser එකකින් ඉන්නේ. search කරගන්න මේ විදිහට simply hired කියලා. ඊට පස්සේ මේ පළවෙනි link එක click කරගන්න. ඊට පස්සේ මේ වගේ තමයි වෙබ්සයිට් එකේ interface එක එන්නේ. මෙතන ඔයාලා අපි ගෙදර ඉඳන් කරන්න බලාපොරොත්තු වෙන නිසා remote කියලා දාන්න. ඊළඟට මෙතන දාන්න අපි typing කියලා දාමු. typing කියලා දාලා මෙතනින් search කරන්න. search කරාට පස්සේ මේ විදිහට job ගණනාවක් පල්ලෙහාට එනවා. ඉතින් මේ බලන්න ඔයාලට පේන ඇති මෙන්න මේ කියන company එකේ content moderator for K-12 educational sites part time full time 2 days ago paid time off employee discount කියලා තියෙනවා. ඉතින් ගොඩක් මේ ලොකු සුසුකම් ඉල්ලන්නේ ඒ ගෙවන විදිය තියෙනවා. right ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා මේකේ අපිට කරගන්න පුළුවන්. අපි ඊළඟට හිතමු edit කියලා editor කියලා හිතන්න. දාලා search කරලා බලන්න එතකොට job තියෙනවා. ඔයාලට මෙතන හරි ලේසියි. මෙතන quick apply කියන එකට ගියා. quick apply කියන එකට ගියාට පස්සේ දැන් මම මේකට apply කරනවා කියලා. quick apply කියන එක click කරන්න. මේක මෙතනින් click කරන්න quick apply කියන එක. quick apply කියන එක click කරාට පස්සේ එන මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඔයාලට මෙතන නාම last name phone number එක දාන්න ඕනේ optional. email එක දාන්න මේකත් ඕනේ optional. ඊට පස්සේ continue කරන්න. ඊට පස්සේ resume එකක් දාලා cover letter එකක් තියෙනවා නම් ඒකත් දාලා submit කරන්න දෙන step 6ක් විතර තියෙනවා. බොහොම සරලයි. ඉතින් ඕක තමයි අද මට කියන්න ඕනේ වෙබ්සයිට් එක. ඉතින් වීඩියෝ හොඳයි නම් like කරන්න, channel එක subscribe කරලා තියාගන්න. කොරේ MTFE කරන්න කැමති නම් මට Telegram හරි email හරි message එකක් දාන්න. මම මේ මාසෙත් ඔයාලට මගේ income එක මම ගේන්න. average රුපියල් 50000 60000 විතර. මොකද මම level 1 account එකක් තියෙන්නේ. හරි එහෙනම් channel එක subscribe කරලා තියාගන්න. අපි ගිහිල්ලා එන්න දවසක්.